හැමෝටම කටක් තියෙනවා නම් අතෙන් නම් කටට ගන්නෙ මං කියන්නේ. අතක් තියෙනවා. උඩ ඈතට නෙමෙයි ඉතින්. පොඩි දුරයි. ඉන්නවද? ඉතින් ලොකුද ඉතින්? මම වැඩේ ඈ. පුළුවන් නම් විතරයි ඇතුළට යන්නේ තරුෂ. ඒක නර්ස්ලා දෙන්නෙක් උඹ වඩාගෙන යයි නැත්තම්. එතකොට මොන ටෝක් දුන්නත් වැඩක් නෑ. මම තරුෂ. ආ කමන්නේ කමන්නේ ඈ යකෝ ඒ මොකොත් බැරුව කෙලවර පත්තු කරගත් එකක්. ඇද ඇද පින පින පිරිමිකම. සමහර අයගේ යෝනි මාර්ගය ඉඩ මදි නම් මොකද කරන්නේ? තව යෝනි මාර්ගයක් ගන්න. ඒ යෝනි මාර්ගයේ ළඟ ඉන්න දෙතුන් දෙනෙකුට ගහලා නර්ස් කෙනෙක් ඇඳ පල්ලේ වැටිලා ඈ දැන් වෙන්න ඕන උන. දැන් මේ පන්ති නම් ඉන්නවට මේ ඇත්තටම මේ දුම්බට බොන උන් ඉන්නවද? ඉන්නවද? ඉතින් ලොකුද ඉතින්? අපිට නම් නෑ ඉතින්. දැන් ගෙදරකට තක්කඩියෙක් පැන්න වෙලාවක තමන්ගේ බිරිඳට අතවරයක් කරන්න ඒ තක්කඩියක හොම්බට ඇනලා මුව ගස් බැන්දා කියන්කො කවුරු හරි පිරිමියෙක්. අන්න මං පිළිගන්නවා. ඒක පිරිමිකමක් ඉතින් මොනවා වුණත්. හරිද? අම්මට සිරි ඉතින් වැඩෙන්නේ මොනවා වුණත් නේ. ඈ අපි හිතමු දැන් ඔන්න ගෙදර ගෑනු කෙනා තමන්ගේ වාහනේ එලවනවා. තමන් එහා පැත්තේ සීට් එකේ යනවා. හදිසි හැප්පෙන්න යනවා දඩස් ගාලා පැනලා සුක්කාන මෙහෙම කරලා මෙහෙම කරලා ඒ වාහනේ බේරෙනවා. පිරිමිකමක් ඉතින් මොනවා වුණත්. පිරිමිකමක් ඉතින් නේ. දැන් තමන්ගේ ළමයි දෙන්නෙක් ඉන්න කාලෙක එක ළමයෙක් වඩාගෙන ඉන්නකොට අනිත් ළමයා වැටෙන්න යනවා. දඩස් ගාලා තව තනි අතකින් ඒ ළමයා අල්ල ගන්නවා. මොකද්ද? පිරිමිකමක් ඉතින් මොනවා වුණත්. හරිද? පිරිමිකමක්. ඈ යකෝ ඒ මොකොත් බැරුව කෙලවර පත්තු කරගත් එකක්. ඇද ඇද පින පින පිරිමිකම. අනිත් එක කොහොමත් උරවන ඒවා පිරිමින්ට අයිති වැඩද? ඈ? හරි. ඒ හින්දා නතර කරපල්ලා කවුරු හරි කරනවා නම්. හරි. ඕවා පිරිමි කංගගා කියාගෙන නම් එන්න එපා. හරිද? හොඳම කතාවක් තියෙනවා ඊළඟ එකේ. අක්‍රීයව සිගරට් දුම පානය කරන පුද්ගලයෝද? කවුද ඒ? බොන එක ළඟ ඉන්න එක. ඇක්ටිව් ස්මෝකින් පැසිව් ස්මෝකින් කියලා කියන්නේ. බොන කෙනාට කියන ඇක්ටිව් ස්මෝකින්. ළඟ ඉඳන් ඒක හුස්ම ගගන් ගන්න ගමන් ඉන්න එකාට කියන්නේ පැසිව්. එතකොට කාටද හානිය වැඩි? කාටද හානිය වැඩි? දෙන්නටම හානිය සමානයි. වාක්‍ය කියවමු. අක්‍රීයව සිගරට් දුම පානය කරන පුද්ගලයෝද ඉහත දැක් වූ සියලු අයහපත් තත්ත්වවලට මුහුණ. සිගරට් බිබී වාහනේ යන ස්වාමියෙක්ගේ බිරිඳක් වෙනවා කියන්නේ ලේසි නෑ ඉතින්. ලේසි නෑ. මේ ඔක්කොම මතක තියාගන්න ඕනේ. අත් දෙන්නම කටපාඩම් කරන්න ඕන මේවා. හරි? ඒ හින්දා මේවා වලකින් මේවා නතර කරගන්න ඕන. ඇයි දන්නවද මේ දැන් ඔය මං ඔය කලින් කියපු ලිස්ට් එක තියෙන්නේ. නිකන් ගෙදරට තක්කඩියක් පැන්නාම ඌට ඌව ගස් බඳිනවා කියන එක හැම පිරිමියටම කරන්න පුළුවන් එකක් නෙමෙයි. කරන්න බෑ. සාමාන්‍යයෙන් වෙන ගෙදරට පනින තක්කඩිය ගෙදර ඉන්න පිරිමියව ගස් බඳින එක නේ. ඒක හැමෝටම කරන්න බෑනේ ඉතින්. පිරිමිකමක් කිව්වේ මං ඒකයි. ඇඟේ පතේ හයියක් තියෙන්න එපැයි ළමයෙක් වැටෙන්න යනකොට අල්ල ගන්න හරි. හැබැයි සිගරට් බොනවා කියන එක මේ හැමෝටම කරන්න බැයිද? පුළුවන්. ඒක මොකද්ද බැරි? සර් කිව්වේ සර්ට බෑ කියලා. මට බැරි නෑ, මට ඕනේ නෑ. මේ ශ්වසන පද්ධතියක් තියෙන හැම එකාටම සිගරට් බිය හැකි. සිගරට් දුම පෙනහළුවට නම් යන්නේ. හැමෝටම පෙනහළුවක් තියෙනවා නම් කටෙන් නම් උරවන්නේ. හැමෝටම කටක් තියෙනවා නම් අතෙන් නම් කටට ගන්නෙ මං කියන්නේ. අතක් තියෙනවා නම් සිගරට් බිය හැකි. මේ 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 හරිද? මොකොත් කියන්න බෑනේ උඹලට, ඒකනේ වැඩි. මටත් කියන අතරේ තමයි මේ මීටර වෙන්නේ. හරිද? ඒ හින්දා මේ ඕවා ලොකු දේවල් කියලා හිතන්න එපා. අනිත් එක ඒකේ තියෙන ඩැමේජ් එක දැන් ඔය දුම්කොළ වලින් එන ඩැමේජ් එක නේ එන්නේ. සාමාන්‍ය කොළ වල නෑ. ඌට වඩා නම්බුකාරයි හුළුවත් අප්පත්තු කරන්න බිව්වනම්. ඩැමේජ් එක අඩුයි. හරි? සිලිකෝසිස්. දැන් මේක ගෙදරදී තමන්ගේ සිලිකවර නැති වුණාම තමන්ගේ අක්කගෙන් අහන්නෙත් මෙහෙම තමයි. සිලිකෝසිස්. එතකොට සිලිකා අඩංගු සංයෝග. දෙවෙනි අවධිය ලහිරුවා බිය මෙහි නෑ මොකද්ද? ලදරුවා බිහිවීම. මෙහිදී දැඩි සංකෝචන නොනවත්වා සිදුවන අතර, ඒතර සෑහෙන සංකෝචන කොටක් තියෙනවා. ඔය වෙලේ දොස්තරලත් කියනවා පුෂ් පුෂ් කියන. මෙහෙම නෙමෙයි පුෂ් පුෂ්. මේ ඒ වෙලාවට ස්ට්‍රේන් කරන තටමනවා. සමහර අම්මලාට මල පහත් පිට වෙනවා. එතකොට අර ලේ කලලාවාරික තරලය ඒ ගොඩට තමයි අර ළමයා වැටෙන්නේ. ඉතින් වෛද්‍යවරයා අල්ලගන්න ඕන. කෙලින්ම එළියට විදිනවා සුස් ගාලා. ඒක මාර මේකක්. ගොඩ ඈතට නෙමෙයි ඉතින්. පොඩි දුරයි. ඈතට ඈතට යවලා. ඔන්න ළමයා බිහි වුණා. අම්මෝ නිකන් හිතන්නකෝ දැන්. හරි. දැන් නිකන් දාඩිය දාලා ළඟ ඉන්න දෙතුන් දෙනෙකුට ගහලා නර්ස් කෙනෙක් ඇඳ පල්ලේ වැටිලා දැන් වෙන්න ඕන දේවල් වෙලා කාන්තාව ඉන්නව ඇඳ උඩ. සමහර අයගේ යෝනි මාර්ගය ඉඩ මදි නම් මොකද කරන්නේ? තව යෝනි මාර්ගයක් ගන්න. ඒ යෝනි මාර්ගයේ ඉඩ මදි නම් මම අම්මලා කියන්න බලන්න මොකද කරන්නේ? කපනවා මේක කෙලින්ම ඒ වෙලේ යොදන ක්ෂණික කැපුම්. කතුරෙන් කෙලින්ම කපනවා චිරිස් චිරිස් ගාලා දෙපාරක් විතර. මම වැඩිපුර කියලා බෑ මං දවසක් ඕක කියන්න ගිහින් නුවර පන්තියේ දික් ගාලා වැටුණ එක. ඒක කියලා මං කිව්වා අයියෝ මේ ගෑනු ළමයි නම් මේ නේ මං දන්නේ නෑ මේවා කියනකොට හිනා හොඳට හිනා වෙවී හිටපු පිරිමි ළමයෙක් විනාඩියෙන් ඌ දික් ගාලා වැටුණා. ඌ හොඳට හිනා වෙවී තිබි. දෙන්නයි. දැන් ප්‍රසූත වෙලත් නෑ, එහෙම වෙච්ච ගෑණියෙකුත් නෑ, කවුරුත් නෑ. කියලා විතරයි. දැන් ඒ ඇත්ත කියන්නේ මේ නුවර මෙහෙත් වුණාද මන් දන්නේ නෑ. කොහොම හරි නුවර පන්ති වුණා ඕක. සංසාරේ. මම ඉතින් පළවෙනි ළමයා මේ එහෙම වුණේ සමහරට මේ වෙන්ටිලේෂන් අවුල් කියලා AC එකත් පොඩ්ඩක් 26ට දාන්න කියලා. මං හිතුවේ එහෙම කියලා. දෙවෙනි එක දොක් කාලා වැටිච්ච. ඉතින් ඒ හින්දා තමයි අර රජයේ ඉස්පිරිතාල වල ඒ කාලේ දැන් නම් කොහොමද දන්නේ දැන් ඉස්සර නම් මේ ඔය ඩෙලිවරි එක වෙලාවේ ස්වාමි පුරුෂයාට ළඟ ඉන්න දෙන්නේ නෑ. ඇයි? ඔක්කොටම කලින් පුරුෂයා වැටෙනවා. දැන් ගෑණි ඉන්නවා කොහොම හරි මේක කාගෙන දත් මිටි කාගෙන අල්ලගෙන අර උඩු වෙඩි අතට මෙලෝ රහක් නෑනේ. ඈ? ඉතින් නර්ස් කෙනෙක් උඩ පවන් ගහන්න ඕන. මේ අන්න ඒ වගේ ප්‍රායෝගික ගැටලු හින්දා පිරිමි අයට එන්න දෙන්නේ නෑ ඉතින්. දැන් ඔය මේ එන්න දෙනවා හරි මොකක් හරි තියෙනවා. දැන් කොහොමද ප්‍රයිවට් ඒ වගේ නම් යන්න පුළුවන්. හරි? ඒක අහලා තමයි කරන්නේ. ඊළඟට තම පිරිමි අය කෑ ගහනවා. ඒ කියන්නේ දැන් ගෑනු කියන ඒ කියන්නේ ඌ කෑ ගහනවා. ප්‍රසූත වෙන්නේ නෝනට වේදනාවයි හඬයි නිකුත් වෙන්නේ මිනිහාගේ. වීඩියෝ එක මෙතන ඔඩියෝ එක එතන.. අර ජැක් දෙක තැන් දෙකට වැදිලා තියෙන්නේ. ඔඩියෝ ජැක් එක වෙනම වීඩියෝ එක වෙනම. හරි ඒක තේරුම් ගන්න. ඊළඟ දැන් ඔන්න මේ ළමයා බිහි වුණා, දැන් තියෙන්නේ මොකක් කරන එකද? ඔව් කිරි එකක් බොන එක. දැන් ළමයාට කිරි වෙනම හම්බ වෙනවා, දොස්තර වෙනම ටී එකක් ගහනවා. මේ මිනිහත් කල්පනා කරනවා අනේ අම්මේ මදැයි මේ හැම දෙයකටම මුල මමනේ. රයිට්. ප්‍රසූති ක්‍රියාවලිය බලමු. ක්ෂීරණය. අර ඔක්සිටොසින් වලින් මොන පේශි සංකෝචනය කරනවද? සිනිඳු පේශි. සංකෝචනය කරලා ඔන්න කිරි එන්න ගන්නවා. හරිද චූටි මහත්තයා? ආ හරි. මම වැඩේ ඈ. පුළුවන් නම් විතරයි ඇතුළට යන්නේ තරුෂ. ඒක නර්ස්ලා දෙන්නෙක් උඹ වඩාගෙන යයි නැත්තම් ට්‍රොලි එකෙන් තියන්න. එතකොට මොන ටෝක් දුන්නත් වැඩක් නෑ. මම තරුෂ. ආ කමක් නෑ. කමක් නෑ. උපතින් පසු මුල් ළමා කාලයේදී පෝෂණය සඳහා ක්ෂීරණය වැදගත් වේ. ස්තන ග්‍රන්ථි මගින් මව් කිරි ස්‍රාවයෙන් නිදහස් කිරීම ක්ෂීරණය ලෙස හැඳින්විය හැකිය. ඔන්න දාගන්න.